අයිබෝවන් වන හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද පල්ලෙහා පෙන්නන වගේ green screen subscribe animation එකක් හදාගන්නේ කියලා. හරි මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දීලා තියෙනවා ලින්ක් එක. ඒක ක්ලික් කරාම ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට යන්න. මේ තමයි Pansoid එකේ මේ ක්‍රියේෂන් සයිට් එකට යන්න පුළුවන්. එතන ඔයා මෙන්න මේ ඕපන් ඉන් ක්ලිප් මේක උඩ ක්ලික් කරන්න. මම මේක කලින්ම ක්ලික් කරා. හරි. ඊට පස්සේ මේ පේජ් එකට එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් තිබ්බ thumbnail එක නෙමෙයි තියෙන්නේ. ඒකට හේතු වෙන්නේ ඔයා මේකේ සයිඩ් view එක තියෙනවා. මෙතන ෆ්‍රන්ට් view එක ගන්න මෙන්න මේ ඇහැ උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ ප්ලේ බටන් එක ක්ලික් කරාම ඔයාලට පේන්නේ දැන් තියෙන නේම් එකයි අපේ ලෝගෝ එක නැහැ. මේක එඩිට් කරගන්න ඕන. ඒකට ඔයා යන ඔබ්ජෙක්ට්ස් වලට ඔබ්ජෙක්ට්ස් වල ඔයා මෙතන යන්න ඕන. මම මෙතන ගන්න ඕන your logo and name කියන එක. මෙතන shape circle කියලා තියෙනවා. text එක name කියලා තියෙනවා. මෙතන මේක වෙනස් කරන්න ඕන. කියලා දීලා enter එක ක්ලික් කරනවා. ඊට මෙතන ඔයාලට පේනවා මේක වෙනවා. මට මේකේ size එක ටිකක් වැඩි කරගන්න. මොකද මේ චූටි. ඒක ලොකු වුණා. ඊළඟට shape කියන එක තමයි circle කියලා දෙන්නේ. එතන පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන text එක select කරන් තියෙනවා. මේක select කරන්න ඕන. ඔයාට වාගේ ෆයිල් එක select කරන්න පුළුවන්. මෙතන select කරනවා. හරි. ඒක ඔටෝම select කරලා තියෙන්නේ. දැන් play කරලා බලමු. හරි. මේක download කරන්න මම මෙන්න මේ downloads වලට යන්න ඕන. මෙතන start video render කියන එක උඩ click කරන්න. මේ වීඩියෝ එක render වෙනවට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලන්න පුළුවන් දැන් මෙතන තියෙනවා download your video කියලා. අන්න ඒක උඩ click කරන්න ඕනවා. click කරාම මෙහෙම යනවා තවත් site එකකට. එතන තියෙනවා thanks you for using Pansoid. thank you for using Pansoid කියලා. ඊට පස්සේ මෙහෙම වීඩියෝ එකක් තියෙනවා. හැබැයි මේක දෙන්නේ MKV වලින්. මට all files වලට දාලා ඕන මෙහෙම MP4 කියලා දාගන්න පුළුවන්. හරි. දැන් මේක MP4 එකක් විදිහට ඩවුන්ලෝඩ් වුණා. මම මෙතනට ගිහිල්ලා show in folder කරනවා. මට ඉතින් මට ආයෙම මම පෙන්නන්නම්. sound mute කරලා තියෙන එකයි හේතුව. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න කියලා. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකක් හම්බෙමු. ස්තුතියි.